මොකද තේ එකතු කරන්නේ? මේ හදිස්සියේ මංජුල සිරිවර්ධන. ඕ මොකද තේ එකතු කරන්නේ? මේ හදිස්සියේ මංජුල සිරිවර්ධන. කුණු හarpයක් කියාගන්න චාන්ස් එකක් සෙට් වෙනව නම් මේ හතලට ඉවක් බවක් නෑ. වැදගත් දෙක පෙට මේක දැම්මේ අර මැංගු තබලගේ වීඩියෝවක් දැකලා අපරාධේ දැම්මේ. අතේ නැතේ සතේ හිතේ ඇතේ පුතේ රතේ මතේ දිතේ ගතේ වතේ කතේ ගොතේ තිතේ පොත්තේ අතේ අත්තේ මුත්තේ උත්තේ පැත්තේ පැත්තේ ඔත්තේ මුත්තේ පැත්තේ අත්තේ පිත්තේ හුම්තේ අතේ මුත්තේ උඹේ පාගේ හුම්තේ. මලිත් පෙරේරා අයියේ ඔයාගේ තියෙන තරු ගුණයට ඕව දාලා හානියක් වෙයි රත්තරන්නේ. නමස්තේ නමස්තේ බනිස් ගාලා කලන්තේ කලන්තේ නිකන්තේ සීනිතේ කාටතේ. කුණු හarpයක් කියාගන්න චාන්ස් එකක් සෙට් වෙනව නම් මේ හතලට ඉවක් බවක් නෑ. වැදගත් ගෙදකට මේක දන්නේ අරංගගු තබලගේ වීඩියෝවක් දැකලා අපරාධේ දැම්මේ. හිතේ හතේ සතේ ඇතේ හිතේ ගතේ අතේ පතේ පොතේ නැතේ සිතේ අතේ අතේ ගැන්තේ සතේ හුන්තේ අතේ පතේ නැතේ සතේ ගතේ සිතේ වතේ නැතේ වතේ අතේ පැතේ පැතේ නැතේ ඇතේ පුතේ අතේ. අත් ගහ ගන්න බැරි වටවල තේ බීපල්ලා. Hey yo. එනව තේ කරමු තේ. හා තේ. හිතුම තේ වීතේ අතේ මුත්තේ උඹ පගේ හූතේ. මලිත් පෙරේරා මේවා දෙකින් චංචලාට විතරක් නෙවෙයි අතකට එනවා. කුණු හarpයක් කියාගන්න චාන්ස් එකක් සෙට් වෙනවා නම් මේ හතලට ඉවක් බවක් නෑ. වැදගත් මේක තමයි අර මැංගු තබලගේ වීඩියෝවක් දැකලා අපරාධේ දැම්මේ. කුණු හarpයක් කියාගන්න චාන්ස් එකක් සෙට් වෙනවා නම් මේ හතලට ඉවක් බවක් නෑ. වැදගත් මේක තමයි අර මැංගු This shit kinda, වීඩියෝවක් you know, අපරාධේ hard. දැම්මේ. නමස්තේ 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 මස්තේ නමස්තේ මස්තේ නමස්තේ. Brother, damn. කිරේල් බ්‍රෝ. අඩෝ ඒක ආදල් නෑ. මේ වචන මාව කලඹනවා ඔයි. මේ ඒකත් ඒ අයිද? ඒ නැත්තම් ඒක කවුරු හරි කිව්වද? මං මෙච්චර හිතන් හිටියේ මොකක් කරේ කිව්වා කියලා. හරිද? මේක ඒ අයිද බං? ෆෝන් එක කපන්නේ. ඒ අඩෝ ඒක ඒක මේ මේ ඒක මේ ඒ මිනිහෙන් නේ නේද? දන්නේ නෑ. මොනවා වුණත් ඒක ආදල්..